ඔන්න ඉතින් අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ රසවත් ස්නැක් එකක්. ඉතින් ඔයගලන් ගෙදර පොඩ්ඩෙක් ඉන්නවා නම් එයා හරීම කැමති වෙයි පොඩ්ඩ විතරක් නෙවෙයි ලොකු අයත් හරීම කැමති ස්නැක් එකක් තමයි පොටැටෝ චිප්ස් කියන්නේ. ඉතින් පොටැටෝ චිප්ස් හදද්දී පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා අපේ පොටැටෝ චිප්ස් වල. ඒ කියන්නේ අල පෙති වල කහට පිපෙනවා කියලා කියනවා. ඉතින් සමහර වෙලාවට බැද්දට පස්සේ ඒවා මැලවිලා යනවා කියලා කියනවා. ඉතින් ඒ තියෙන ප්‍රශ්න ටික විසඳගෙන ක්‍රිස්පි විදිහට රසවත් විදිහට පොටැටෝ චිප්ස් හදාගන්නේ කොහොමද කියන තමයි අද වීඩියෝ එකෙන් අපි ලෑස්ති වෙන්නේ. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට මුලින්ම අල වමනා වෙනවා. මම මෙතන සුද්ධ කරලා කහට පිපෙන හන්ද වතුර දාලා තියෙනවා අල. ඒ වගේම මිරිස් කුඩු ලුණු කුඩු වමනා වෙනවා. ඒ වගේම අපිට බැද ගන්න පොල් තෙල් වමනා වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩිම පොඩි අමුද්‍රව්‍ය ටිකක් තමයි ගෙදර හැම වෙලේම තියෙන දේවල් ටිකක් තමයි අපිට පොටැටෝ චිප්ස් හදන්න වමනා වෙන්නේ. ඉතින් අපි බලමු මේ ටික කොහොමද හරියටම ක්‍රිස්පි විදිහට කහට පිපෙන්නේ නැතුව රසවත් විදිහට අපේ පොටැටෝ චිප්ස් ටික හදාගන්න කියලා. දැන් අපි අල ටික පෙති කපා ගන්න යන්නේ. අපිට මේ වගේ පීලර් එකක් පාවිච්චි කරන්න පුළුවන් තියෙනවා නම් එහෙම නැත්නම් අපිට පුළුවන් සාමාන්‍ය විදිහට පිහියෙන් කපා ගන්න. අපි අල ගෙඩිය පොත් ඇරලා සුද්ධ කරලා වතුර භාජනයක් තියාගෙන ඉන්නවා. කූල් වෝටර් උනත් කමක් නැහැ. ඒ කියන්නේ සීතල වතුර උනත් කමක් නැහැ. සාමාන්‍ය වතුර එකක් උනත් කමක් නැහැ. අපිට මේ විදිහට අල ගෙඩිය මෙහෙම රවුම් හිටෙන විදිහට පෙති කපාගෙන මේ වතුර එකටම දාගන්න පුළුවන්. මේ පේනවාද මේ වගේ සියුම් පෙති අපි කපා ගන්න ඕන. මේ විදිහට අපි ඔක්කොම අල පෙති ටික කපා ගමු. පිහියෙන් උනත් අපිට මේ විදිහට අල පෙති ලේසියෙන්ම කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක හොඳට මේ විදිහට මේ අල පෙති වල තියෙන පිටි ගතිය වගේ යන්න හොඳට මේ විදිහට හොදගමු. හොදගෙන අපි මේ වතුර එක අස් කරලා තව අලුත් වතුරකින් මේක ආයෙ පාරක් හොදගමු මේ අල පෙති ටික. මම ආයෙත් පාරක් වතුර එක අස් කරගත්තා. දැන් අපි මේක හොඳට මේ විදිහට මේ පෙති වල උඩ තියෙන නිකන් අර කහට ගතිය නිකන් පිටි ගතියක් වගේ තියෙනවා. ඒ ටික යනකම් අපි මේක හොඳට සෝදගමු මේ අල පෙති ටික. අපිට මේ විදිහට දෙතුන් පාරක් වතුර අස් කර මේක හොඳට සෝද ගන්න පුළුවන් මේ අල පෙති ටික. දැන් අපි වතුර එකේ සුදු පාට ගතිය යනකම් මේ අල පෙති වල තියෙන පිටි ගතිය යනකම් 3-4 පාරක් හොදගත්තා. දැන් අපි විනාඩි 10ක් 15ක් විතර මේ අල පෙති ටික මේ විදිහට වතුරේ පොඟව ගන්න ඕන. දැන් අපි විනාඩි 15ක් පොඟව ගත්ත අපේ අල පෙති ටික තමයි මේ තියෙන්නේ. ඒ පොඟව ගත්තට පස්සේ ඕගොල්ලන්ට තේරෙයි මේ අල පෙති අතට අරන් බලද්දි ඉස්සෙල්ලා අපි කපපු ගමන් හරිය නිකන් ෆ්ලෙක්සිබල් වගේ මේ අල පෙති. ඒ වුණාට වතුරේ පෙඟෙව්වට පස්සේ මේවා නිකන් චුට්ටක් හයිය වෙනවා. නිකන් පොඩි නිකන් හයිය ගතියක් තියෙනවා. ඊට පස්සේ අපි මේ වගේ හොඳට වතුර බේරලා කිචන් ටවල් එකක් හරි සර්වියට් පේපර් එකක් හරි උඩ මේවා හොඳට වතුර ඔක්කොම ටික අයින් වෙනකම් මේ විදිහට අතුරලා තියාගමු එක පෙත්ත ගානේ. මේ විදිහට අපිට අතුර ගන්න පුළුවන්. ඉතුරු ටිකත් අපි මේ විදිහටම අතුර ගමු. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට අපි කලින් හදාගත්ත අපේ අල පෙති ටිකක්. මේ ටික දැන් තෙත ගොඩාක් දුරට අඩු වෙලා අපිට පුළුවන් තව ටිෂු එකක් අරගෙන හොඳට මේකේ උඩ මේ විදිහට තියලා තවත් තෙත තියෙනවා නම් තෙත මාත්තු කරගන්න. මේ විදිහට තව තෙත තියෙන තැන්වල මේ විදිහට අපි තෙත මාත්තු කරගමු. දැන් ඔයගලන්ට පේනවා මේ අල පෙති වල පොඩ්ඩක්වත් තෙත ගතියක් නැහැ. අර ඝනකම ගතිය විතරයි තියෙන්නේ වතුර එකට දාලා හදාගත්තට පස්සේ. දැන් අපිට පුළුවන් මේ ටික බැද ගන්න.
අපි බලමු මේ ටික කොහොමද දැන් බැදගන්නේ කියලා. ඔන්න අපි දැන් තෙල් එකක් රත් වෙන්න තියලා තියෙන්නේ. ඊට පස්සේ අපි වේලලා හදාගත්ත අර අලපෙති එක අපි මේ තෙල් එකට දාලා බැදගමු. ගොඩාක් පුරව ගන්නත් එපා. සාමාන්‍ය ටිකක් දාගත්තාම හොඳටම ඇති. දැන් අපි අපේ අල ටික බැදෙනකන් ලුණු ටිකකුයි මිරිස් ටිකකුයි කවලම් කරලා අපිට පුළුවන් අපේ රස ගන්වනය හදාගන්න මේ විදිහට. දැන් අපේ අල ටික මේ විදිහට හොඳට රන්වන් පාටට බැදුනට පස්සේ අපිට පුළුවන් මේක හොඳට තෙල් බේරලා අරගෙන ඒක උඩින් අපි අර හදාගත්ත මිරිස් මිශ්‍රණයෙන් ටිකක් ඉහ ගන්න. මේ විදිහට අපි ඉතුරු අලපෙටි ටිකක් බැදගමු. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ රසවත් විදිහට පොටැටෝ චිප්ස් හදාගන්න ගෙදරදිම ක්‍රිස්පි විදිහට ඒ වගේම කහට පිපෙන්නේ නැතුව හරිම රසවත් විදිහට. ඉතින් ඕගලන්ගේ පොඩ්ඩෝ ඉන්නවා නම් ඉස්කෝලේ ඇරලා ආවහම ඕගලන්ට හදලා දෙන්න පුළුවන්. හරිම ලේසියෙන් ගොඩක් වෙලා යන්නේ නැහැ මේක හදාගන්න. ඉතින් හදලා බලලා අපිටත් කියලා එවන්න. පොඩ්ඩොන්ට විතරක් නෙවෙයි ඕගලන්ටත් ආස හිතන ස්නැක් එකක් වේවි. ඉතින් හදලා අපිටත් රස කියලා එවන්න. අපි ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.